ගයිඩ් කෙනෙක් ගන්න ඕනද? කවුරුවත් නැහැ. නැතු යන්න බැරිද? එන්ට්‍රන්ස් කීයක් තියෙ? 3යිද? එන්ට්‍රන්ස් 3යිද? මොකද්ද? ලංක ගමයි, මේකයි, නෙළුවයි. අනිත් මොකද්ද? නෙළුව නැද්ද? හා? කොහෙද? අලුතත් එකක් දැම්මද? අලුතින් එකක් දැම්මනේ. අනේ ඔබ දන්න මගුලක් කියපන් බං. අලුතින් එන්ඩෝස් එකක් දාලායි කියලා කියන්නේ. කොහෙද? අහල් නම් දිනන ගිහින්. කුරුළු ගල මෙයක් නැතිලු. මන් දන්න ඔකටම කියන්නේ. අටෙන් අපි අර පැත්ත ටික බැලුවා. අපි දන්නවනම් උදේ එනවා හැබැයි. අන්න දැක්කනේ ඉන්නමයි කෝ කට්ටිය. උදේ ආවනම් මේව නෑ බං. සචි දැක්කනේ අලි ඉන්නමයි කෝ. වඳ වීගෙන යන එක අක්කා. අලිය හිටිය පරිස්සමෙන් යන්න හොඳ. කෑ ගහන්න එපා. අතන බෝඩ් එකේම ගහලා දිනන දඩුවල් ලැබිය හැකි වරදක්ක කියලා කෑ ගහනවා. ඔව්. අන්තිමේදී දඩේකුත් ගියවද යන්නේ. ඒ අරු බලපන් කරපු කැත වැඩේ. එකට ඇවිල්ලා ෂේප් එකේ උහෙම නේ යා. යකෝ මට අස්සෙම මේ උණ හැදිලි හිටි මනුස්සෙම. යන්නේ තව ටිකක් දුර ගිහිල්ලා ෂේප් එකේ දාගන්න. ඒ අක්කේ මේ ගඟ මොකද්ද? මොකද්ද? නහුන්නේ. ගින්ගඟද? පාර පොඩ්ඩක් වැඩි. බොතන ඉහළ යනකම් ගඟෙන් තමයි ගන්න ඕනේ. වන්නාච් බං ඒක. ඇයි? පාලුන්න. ඔය ගඟට බහින්න. ඈ? Dia namanya Newton Tapi dah hari ini pertandingan dulu.
දාලා ඉස්තිරි දාලා යන්න ඉඳන් සහි බර කාර්යයක් තියෙන්නේ අන්නේ ගන්නේ බඩගිනි කන්න කඩයක් නැහැ පොඩි කුඩයක් ගේන්න ඒක හරියන්නේ මෙතනින් ගොඩ වෙලා යන්න ඕම. මෙතනින් ගොඩ වෙලා යන්න බෑ. ඔව්. අපි වැඩි වෙලාවක් ඉන්නේ නැතුව එමුටක් ගාලා ගිහින්. Tadi passing arena. වතුර වැඩි වෙනවා සරපු දෙක ගලවන් ගියාම ලේසිනේ ලිෆ්ටයි නෑ එතකොට සරපු දෙක යන්න බලනවා නෑ ගාලවා වැඩි වෙලයි බෙල්ලුනාට වැඩන්නේ අත්තත් එක්ක ඇදයි යන මූවිය වුණා. මේ මූ අපි දෙන්න අල්ලගන්න. අර පැත්තෙන් ගියෝ නාක්කත් එක්ක යන මෙයාකා. කොහෙද මිනිහෝ ඉන්නේ? අර උඩ අල්ලගන්න කියපන්. ඒ සාජි මූ අල්ලගන්නේ. අම්මා අරු දේරම ගිහිල්ලා අපි දෙන්නම වතුර